Aibuan all hamdinatama. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful silk blouse. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඉතින් ඔයාලටත් පුළුවන් මේ ලස්සන silk blouse එක කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මීට කලිනුත් මම ඔයාලට silk blouse එකක් නිර්මාණය කරගන්න ආකාරය ගැන කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාලා ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඒ blouse එකට වඩා මේක යම් වෙනසක් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ සඳහා මම අද පාවිච්චි කරන්නේ බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලට පුළුවන් මම මෙතන දාලා තියෙන measurements පාවිච්චි කරලා බේසික් බ්ලොක් එක ආධාරයෙන් මේ silk blouse එක පහසුවෙන් නිර්මාණය කරගන්න. ඉතින් මම ඔයාලට අද දාලා තියෙනවා 2XL size වල මිමි ගණන්. ඉතින් ඒක පාවිච්චි කරලා මේ ලස්සන blouse එක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ මේ අංශ ඩාටේ විතරයි. මම මෙතනදී ඉන ඩාටේ දුන්නට ඒක මහ ගන්නෙ නෑ. ඒක ඒ විදිහටම තියාගන්නවා. ඉතින් මම මේ විදිහට අංශ ඩාටේ ලකුණු කරගන්නවා. ඊට පස්සේ බලන්න අපි මොන වගේ වෙනස්කම්ද කරගන්න ඕනේ කියලා. ඊට පස්සේ අපි මුලින්ම අපේ කර පළල වැඩි කරගමු අඟලකින්. මම මෙතනදී උරහිස පළල අඩු කරගන්න යන්නේ. මොකද මේක අස් සහිත නිසා. ඊට පස්සේ මම මේ විදිහට නැවතත් රේඛාවක් ඇඳ ගන්න. මුල්ම රේඛාව මම ඇඳගත්ත ඇලේට අපේ අංශ ඩාටය හරහා අපේ කර දෙසට. ඊට පස්සේ ඔයාලා දැක්කා මම කොහොමද කරගත්තේ කියලා. අපිට ඉතිරි වෙලා තියෙන ඒ කොටස මම මේ විදිහට පහළට සිරස් රේඛාවකින් වෙන් කරගත්තා. දැන් මෙතනදී බලන්න අපි මේ විදිහට වට කපා ගන්නවා. අපි කර පළලින් අඟලක් වැඩි කරගත්තානේ. ඊට පස්සේ මම මේ විදිහට වට කපාගෙන දැන් අපි ඇඳගත්ත රේඛා දෙකක්. දැන් ඉහළ සිට පහළට අපි මේ රේඛා දෙක කපලා ඈත් කරලා අලව ගන්න ඕනේ. ඉතින් ඒ ඔක්කොමන්ටම කලින් මුලින්ම කරන්න ඕන අපි මේ විදිහට අංශ ඩාටේ කපලා ඉවත් කරලා මම මේ පෙන්න දෙන විදිහට මේ අංශ ඩාටේ වහගෙන අපි ඒක නෙක් ඩාටයක් දක්වා ඕපන් කර ගන්නවා. දැන් ඔයාලා කරන්න ඕන අපි නැවත ඇඳගත්ත නීරක් මේ විදිහට වෙන් නොවනසේ ඔයාලා මේක කපා ගන්න පහළට. දැන් මේ අවස්ථාවේදී ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය කරන රෙදි කොටස උස වෙන් කරගෙන නැම්මකට තියලා මේ බ්ලොක් එක මේ විදිහට ඈත් කරලා වට ඇඳගෙන කපා ගන්න. ඉතින් මේ විදිහට ඔයාලට නැම්මල තමා ගන්න ඕනේ. ඉතින් මේ දිනවල අපේ ගෙදර හැමෝටම අසනීපයි. ඉතින් මට ෂුවර් කරන්න බෑ ඉතිරි දවස් ටිකේ වීඩියෝස් ඔයාලට අරන් එන්න පුළුවන් වේද කියලා. මොකද මගේත් කටහඬ වෙනස් වෙගෙන යනවා. මට ටිකක් අසනීප තත්ත්වයේ ඉඳගෙන තමයි ඔයාලට මම වීඩියෝ එක අද කරන්නේ. ඉතින් බලමු මම උත්සාහ කරනවා. දැන් මේ විදිහට ඔයාලා වට කපා ගන්න ඕනේ. ඉතින් මෙතනදී මතක තියාගන්න ඕනේ මෙහෙයුම් වාසිය අනිවාර්යයෙන්ම තියාගන්න ඕනේ. අංශයට, අත්කටට, උරහිසට, ඒ වගේම ඔයාලට මේ කරට ප්ලීට්ස් යොදා ගන්නව නම් අනිවාර්යයෙන්ම මේක නමාගෙන තමයි කරවට කපා ගන්න ඕනේ. ඔයාලා මේක ගැදර් කරනවා නම්, රැලි දාගෙන කරනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම නමන්න නැතුව වට කපා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේවා ට්‍රේස් කරගන්නවා. දැන් මම ඔයාලට කිව්වනේ මෙතන ප්ලීට්ස් දාගන්නව නම් අනිවාර්යයෙන් මම ඔයාලට පෙන්ලා දෙන විදිහට නමාගෙන තමයි කරවට කපා ගන්න ඕනේ.
ඊට පස්සේ තමයි ඔයාලා අවසානයේ පිටුපසත් නිර්මාණය කරලා උරහිස් මහලා පයිපින් යදාගෙන කරවැට හැඩ කරගන්න ඕනේ. මේක නමා ගන්න නැතුව කවදාවත් කපා ගන්න එපා. මොකද ලස්සනට එන්නේ නැහැ ප්ලීට්ස් දානකොට. ඉතින් මං ඊළඟ පාර ඔයාලට සෙල් බ්ලවුස් එකක් කරනකොට කියලා දෙන්නම්. ගැද කරලා කොහොමද කරගන්නේ කියලා. ඉතින් අපි මේ විදිහට ලස්සනට මේක නිර්මාණය කරගත්තා. දැන් ඔයාලට පුළුවන් පිටුපස කොටස නිර්මාණය කරගන්න. ඉතින් මේක ඔයාලා රෙද්ද මතම මං කලින් කියා වගේ නැම්මට තියලා කරගත්තාම ඊට පස්සේ ඔයාලට මේ ප්ලේට් ටික කරට තියලා ටැක් කරගන්න තමයි තියෙන්නේ. හරිම ලේසියි. දැන් අපි බලමු පිටුපස කොටස කොහොමද නිර්මාණය කරන්න කියලා. පිටුපස සඳහාත් මම මේ විදිහට බුරුලක් සහිත බ්ලොක් එක තමා පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය උස හැමතිස්සෙම වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට මුලින් වට ඇඳ ගන්න. ඉතින් මෙතනදී පිටිපස්ස කොටස නැම්මට ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ මෙන්න මෙතන ඉඳලා අඟල් 6ක් විතර පුංචි විවරයක් දාගෙන ලූප් එකක් අල්ලලා බටන් එකක් දාගන්න කරට. කර මහ ගන්න කලින් ඔයාලා උරහිස් මහගෙන ඊට පස්සේ පයිපින් එකක් යොදාගෙන හැඩ කරගන්න පුළුවන්. ඔයාලගේ මේ විවරේ ඒ වගේම ඔයාලට පිටුපස ඩාටය අවශ්‍ය නැහැ මේ බ්ලවුස් එකට. ඉතින් මේ බ්ලවුස් එක මම නිර්මාණය කරනකොට ඩාටාගේ දීලා ඩාටාගේ මහන්න නැතුව තමයි නිර්මාණය කරගන්නේ. දැන් අපි බලමු අත් කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් හරියම ලේසි අත් කොටස නිර්මාණය කරගන්න. මේ විදිහට ඔයාලා පතුරුමින් ලබාගත් අතවට උපයෝග කරගෙන මූලික අතක් නිර්මාණය කරගන්න ඕනේ. ඒ වගේ මේ අත ක්‍රවුන් උස අඟල් 2කින් වැඩි කරගන්න ඕනේ. මොකද මෙතන පොඩි රැලි ප්‍රමාණයක් අතට ගිහින් තියෙන නිසා. ඉතින් මම මේ විදිහට මුලින්ම අත වට ඇඳගෙන ඊට පස්සේ ක්‍රවුන් උසත් වැඩි කරගන්නවා. ඉතින් මෙතන පහළ අත කොටස රැලි තියෙන නිසා මේ විදිහට කෙලින් ඇඳ ගන්න මේක හැඩ කරගන්න යන්න එපා. ඉතින් මේ ඉතිරි වෙලා තියෙන ප්‍රමාණය ඔයාලට පුළුවන් රැලි සඳහා පාවිච්චි කරන්න. පහළට ඔයාලා පයිපින් එකක් යොදා ගන්න ඕනේ. ඉහළට ඇද කරගන්න ඕනේ. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.